දැන් ඔය වහ බීලා එහෙම සමහර ළමයි ආදර සම්බන්ධ මේ චූටි දේවල්. වැලන්ටයින් එකට මුද්ද දුන්නේ නැහැ කියලා වහ බොනවා. අර වැලන්ටයින් දවසේ කී දෙනෙක් වහ බොනවද කියලා? ආදරය කරන්න දන්නෙත් නෑ. ඒ වහ බීලා ඉස්පිරිතාලේ ගෙනිච්චාම කෑ ගහනවා. ඔය දරුවෝ ඒ සීන් එක දන්නේ නෑනේ. ඩොක්ටර්ස්ලා අහන්නේ. කෑ ගහන විලාප තියෙනවා. මොනව කරගන්න කියලාද? බේරන්න. ඒ විලාපේ දකින්නවද නිසඳැස් ලියන උන්? දකින්නවද ඒක? නෑ. කවි ලියන උන් කවුද දකින්නේ? කවුද දකින්නේ? වැටෙන්න නොදී කකුල් දෙක වාරු අල්ලගෙන නැගිටින කාලේ වැටෙන්න නොදී පිටිපස්සෙන් හෙවණැල්ල වගේ ගිහින් දොරවල් වල වදින්න නැතිව උළුවහු වල වද්දවන්න නැතිව මලක් වගේ හදපු අම්මට මේක ඇහෙන්නේ. සාපලත් ජීවිත.